මේ තරම් ප්‍රශ්නම දකින, මිනී මැරුම දකින, මේ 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 කියන දේවල් වෙන රටකට තියෙන මං දන්නේ නෑ මට තේරෙන විදිය. මොකද බල්ලෝ මාරලා හරි සල්ලි හම්බ කරන්න ඕන කියන මිනිස්සු වැඩි වෙනකොට රටේ ප්‍රශ්න වැඩි වෙනවා. රටේ දියුණුවක් නැති වෙනවා, රට අගාධයකට යනවා. ඒ කියන්නේ රටේ තිබ්බනම් මොකක් හරි හොඳ කොලිටි එක, ඒ කියන්නේ රටේ ඉතුරු වෙලා තිබ්බනම් ටිකක් හරි හොඳ දේවල්, හොඳ මිනිස්සු. ඉතින් ඒ දේවලුත් නැති වෙගෙන යනවා. මොකද යකාට ගිය රටේ ඉතින් මිනිස්සුන්ට ඉන්නත් බැරි වෙන තැනට පත් වෙනවා නේ. ඉතින් යක්කු වෙලාම තමයි අර වවුලාගේ ගෙදරට ගියොත් එල්ලිලා ඉන්න වෙනවා වගේ. ඒ වගේ වෙනවා. ඉතුරු වෙලා ඉන්නවා නම් 100ට පිරිසක් හොඳ මිනිස්සු වැඩියෙන් ඉන්නේ අර වගේ අය නම් මේ සෝෂල් ප්ලැට්ෆෝම්ස්, මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වලින් වැඩි හරියක් එළියට එන්නේ නෙගටිව්ස් දේවල්, වැඩක් නැති දේවල්, මේ දේවල් නිසා කොහොම හරි කොච්චර හොඳට ඉන්නවා කියලා හිටියත් අපේ දරුවෙක් වුණත් මේ දේවල් වලට ඇබ්බැහි වෙන්න පුළුවන්, වෙනස් වෙන්න පුළුවන්. මොකද දකින්න නම් වෙන්නේ, අහන්න නම් වෙන්නේ, ඇහෙන්නේ, පේන්නේ මේ වගේ දේවල්. ඒක තමයි මගේ අදහස. සෝෂල් මීඩියා වුණත් ඕනාට වඩා යන ඒවා, රට තුල ගැලපීම නැති දේවල්, අර, those are needed to be මේ බෑන්ඩ්. මගේ අදහස. නැත්තම් ලිමිටේෂන් එකක් ගේන්න ඕන රටේ නීතියක් ඕනමයි. මෙහෙමයි නීතියක් ඕන කියන්නේ මිනිස්සු එදිනෙදා ඩේ බයි ඩේ මොනවා හරි වැරද්දක් තේරුම් අරගෙන හැදෙනවා නම් ඒකට ප්‍රශ්නයක් නෑ. නමුත් එන්න එන්න මේක වැරදි කියලා කියන්න කියන්න පෙන්නලා දෙන්න දෙන්න වැරදිම කරනවා නම් එහෙම රටක මිනිස්සුන් හදන්න තද බල නීතියක් අනිවාර්යෙන් අවශ්‍යමයි කියලා මම හිතනවා. මොකද ගහන්න ගහන්න වඳින මිනිහත් මෝඩයා, වඳින වඳින ගහන මිනිහත් මෝඩයා. ඒ නිසා හදන්න ඕන අයව මකලා හරි හදන්න ඕනේ කියන අදහසක් අපි කතාවක් අහලා තියෙනවා දෙමව්පියන්ගෙන්, සමාජයෙන් ඇහෙනවා, අහනවා, ඉතින් ඇහිලා තියෙනවා. ඒ නිසා ඒ වගේ තමා හදන්න බැරි වෙනකොට මිනිස්සුන්ව බලෙන් හරි හදන්න වෙනවා. එහෙම නැති වුණොත් ඉන්න අර සුළු පිරිස හොඳ පිරිසත් අර වගේම වැරදි තැනට වැරදි වැඩ කරන මිනිස්සු බවට පත් වෙනවා. එතකොට රටේ ගන්න දෙයක් නැති වෙනවා. මේ ලෝකෙම අපේ රට අපි ආදරය කරන්න ඕන, අපේ ලංකාව, අපේ ශ්‍රී ලංකාව, ඒ අපි ඉපදෙච්ච රට, මේ අපේ භාෂාව, අපිට අපි ලෝකෙම මේ අනිත් අයට භාෂාව වටිනවා වගේ අපේ ධර්මය, අපේ ආගම, අපේ බුද්ධ දර්ශනය මේ වෙනකොට ගොඩක් දේවල් වලින් විනාශ කරගෙන යන විනාශකාරී පැත්තකට හරවගෙන යනවා. ඒවා දකින්න හම්බ වෙනවා. ඉතින් රටේ ගොඩක් වැරදි තිබ්බා. මොන මිනිස්සු මොන විදියට ජීවත් වුණත්, මොන දේ කරත් කොහොම වුණත්, දර්ශනයට ධර්මයට අත තියෙනවා නම් මේ බුදුන් වහන්සේ අපිට පෙන්වා දීපු ඒ දර්ශනයට ධර්මයට අත තියෙනවා නම් මං හිතන්නේ මොන සෝෂල් මීඩියාවත්, මොන ටීවී චැනල්ස්වත්, මොන මනුස්සයෙක්වත් මේ ධර්මය මේ භූමිය තුල මේ ජීවත් වෙයිද කියන එක ගැන විශ්වාසයක් නෑ. මං හිතන්නේ එහෙම වෙයි කියලා. මේ විශ්වයට අපි ඇවිල්ලා, දූවිල්ලක් වගේ දෙයක් කියලා තමයි මට හිතෙන්නේ. ඉතින්, කොහොම හරි කමක් නෑ, හැමෝටම හොඳක් වෙන්න ඕනේ, හැමෝම හොඳ විදියට ජීවත් වෙන්න ඕනේ.